Hi කොහොමද? ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. අද වීඩියෝ එකේ මම ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න යන්නේ මේ මාසය ඇතුළතදී මම මිලදී ගත්ත shoes මොනවාද කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මේ shoe shopping haul එක. ඉතින් ඉස්සෙල්ලම ගියේ Cool Planet එකට. මොකද Cool Planet එකේ මට වවුචර් එකක් තිබ්බා මගේ බර්ත්ඩේ එකට හම්බෙච්ච. ඒක නිසා අවුරුදු ඉස්සෙල්ලම ගියේ Cool Planet එකට. අපි බලමු මේ බෑග් එකේ මොනවද තියෙන්නේ කියලා. ඇත්තටම වවුචර්ස් වලින් මට ඇඳුම් ගන්නට වඩා මම හිතුවා ඇත්තටම මෙතන තිබිච්ච shoes දැක්කම shoes ගන්න එක totally worth it කියලා. ඒ අතුරින් ඉස්සෙල්ලා පළවෙනියටම තියෙන්නේ මෙන්න මේ shoe එක. මේක හරිම ලස්සන gold silvery shoe එකක්. මේ වගේ strappy විදිහට තමයි design එක තියෙන්නේ. ඉතින් වැඩි උස නැහැ. මම ගොඩාක් උස heels දාන්න නැහැ. මට පොඩක් මගේ back pain එකක් තියෙන නිසා ගොඩක් වෙලාවට මම අදින්නේ maximum 3.5 inches තමයි maximum අදින්නේ. මේක නම් මම හිතන්නේ 2.5 3 inches වගේ ඇති මේ heel එක. ඉතින් ගොඩක් මේ Cool Planet එකේ තියෙනවා මෙන්න මේ Modano කියන brand එකේ shoes. ඉතින් මම ගොඩක් මේ brand එකේ තියෙන shoes වලට ආසයි. ඉතින් මේකේ price එක මට උනේ රුපියල් 2690ක් තමයි මේ pair එක මට උනේ. ඒ box එකේ තියෙන මෙන්න මේ heel එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් මම මේ වගේ strappy heels ගොඩක් ආසයි. මේකේ මට දැනටමත් තියෙනවා colors තුනක් විතර. brown එකක් තියෙනවා, nude beige එකක් වගේ තියෙනවා, ආයි black color එකක් තියෙනවා. ඉතින් මම මේකෙන් දෙකක් ගත්තා. මේ වෙලාව එක color එකක් මේ නිකන් maroon dark maroon වගේ shade එකක shoe එකක්. මේකත් අර කලින් මම කිව්ව brand එකේම තමයි Modano කියන brand එකේ. මේක මට උනේ රුපියල් 2350ක් තමයි මේ heel එක මට උනේ. ඊළඟට ඒ heel එකේම ඒ design එකේම මේ වගේ ලස්සන නිකන් dark green එකක්, emerald green නෙවෙයි but හරිම ලස්සන dark green එකක shoe එකකුත් තිබ්බා. ඉතින් මම ඒකෙන්ම colors දෙකක් ගත්තා. මේකත් රුපියල් 2350ක් තමයි මට උනේ. ඉතින් මාරම comfortable. මොකද මේක ගොඩක් අර ලොකු heel එකක් නේ. අනිත් පැත්තේ මේ heel එකත් අර මේ වගේ අර chunky heel එකක් තියෙන්නේ. ඉතින් ඒ නිසා පොඩ්ඩක්වත් uncomfortable නෑ. ඕන වෙලාවක් දාගෙන ඉන්න පුළුවන්. ඉතින් මේ type එකේ shoes අනිත් එක පොඩ්ඩක්වත් out of fashion යන්නෙත් නෑ. කොයි කාලෙත් මේ වගේ strappy heels අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා මම ගොඩක් ආසාවෙන් ගත්ත shoe pairs දෙකක් තමයි මේ shoe pairs දෙක. ඊළඟට මම අහම්බෙන් දෙහිවල පැත්තේ යනකොට තවත් shop එකක් තියෙනවා දෙහිවල Hill Street එකේ Iman's Collection කියලා. ඉතින් අන්න ඒකෙන් මම තව shoe pair එකක් ගත්තා. මේ shoe pair එක මම ගොඩක් ආසුනේ. ඔයගොල්ලෝ දන්නවා මම ගොඩක් pump shoes වලට කැමතියි. ඉතින් ඒ නිසාම තමයි මේක ගත්තේ. මේකත් normal ලස්සන pump heel එකක්. ඒ වුණාට මම මේකේ color එකට තමයි ගොඩාක් ආසුනේ. හරිම ලස්සන red color එකක් තමයි මේකේ තියෙන. හරි bright red එකක්. ඉතින් මං ගාව මේ පාට shoe එකක් තිබ්බේ නැති නිසා මම මේක මිලදී ගත්තා. මේක මට උනේ රුපියල් 5500ක් තමයි මට මේ shoe එකට උනේ. ඊළඟට මේ දවස්වල ගොඩාක් දෙනා අතර trendy වෙන slipper type එකක් තමයි මෙන්න මේ flip flops කියන්නේ. නිකන් flip flops නැතුව ගොඩාක් දෙනේ දැන් ඒ වලට අර pearl work එකක් කරලා තියෙනවා, නැත්නම් ලස්සන stone work කරපු ඒවා තියෙනවා. ඉතින් මේ අතරින් මම අඳුරන girl කෙනෙක් කරන page එකකින් මට gift එකක් හම්බුණා. Slippy Flippy කියන page එකෙන් තමයි මට මේක එව්වේ. ඒක ඇත්තටම ඒගොල්ලෝ එව්වේ මට එක pair එකක් gift එකක් විදියට එව්වා. ඉතින් ඒකේ ලස්සන නිසාම මම තව pair එකක් ඒගොල්ලන්ගෙන් මිලදී ගත්තා. මම ඉස්සලම් පෙන්නනම් ඒගොල්ලෝ මට මුලින්ම එව්ව pair එක මෙන්න මේක. මම දන්නේ ඔයගොල්ලන්ට හරියට මේකේ පේනවද කියලා. කොහොමවත් මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පේන්නේ. හරිම ලස්සනයි මේකේ තියෙන මේ stone work එකේ. ඒ වගේම මේ හැම stone එකක්ම මේක මහලා තියෙන්නේ මේ thread එකට. ඉතින් ඒක නිසා ගොඩාක් කල් පැවැත්මත් හොඳයි. ඉතින් මම ගොඩාක් ආස වුණා. ඒක මේ flip flop එකත් හරිම comfortable flip flop එකක්. ඉතින් මේ නිසාම මම මේගොල්ලන්ගෙන් මේ brown එක එවුවට පස්සේ මම order කරලා ගෙන්න ගත්තා. තව black color එකකුත්. ඉතින් හරිම ලස්සනයි මේකත්. ඕනම තැනකට දාගෙන යන්න පුළුවන්. කොහොමත් මම ගොඩාක් ආසයි මේ වගේ flip flops නිතර දාගෙන යන්න. හරිම comfortable නිසා. ඉතින් හැබැයි ඉතින් ටිකක් හොඳ තැනකට වගේ යනකොට අමාරුයිනේ flip flop එකක් දාගෙන. ඒත් කොහොම වුණත් denim එකක් ඇඳලා යන වෙලාවල් වලට මේ වගේ ටිකක් fancy detailing එකක් තියෙනවා නම් මේ වගේ flip flop එකක් වුණත් අපිට style කරන්න පුළුවන් වෙනවා.
ඉතින් මෙන්න මේ බ්ලැක් පෙයා එක තමයි මම මිලදී ගත්තේ පර්චේස් කරේ. අනිත් එක මට gift එකක් විදිහට තමයි හම්බුනේ page එකෙන්. ඉතින් මේ එක පෙයා එකක් රුපියල් 1200ක් තමයි වෙන්නේ. ඉතින් ඔයාලා තාසනම් මේ වගේ slippers ගන්න ඔයගලට පුළුවන් Slippy Flippy කියන Facebook page එකට යන්න. ඊට පස්සේ මට තවත් ස්ලිපර්ස් ගොඩක් හම්බුණා page එකකින්. මේ page එක ඇවිල්ලා fashion by glow girls කියන page එකෙන්. ඉතින් ඉස්සල්ලාම පෙන්වන්න ඕනේ මෙන්න මේ ස්ලිපර්ස් දෙක. මේක නම් ඇත්තට මම පාවිච්චිත් කරලා තියෙන්නේ. හැබැයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකට පෙන්වන්න ඕනේ හින්දා මම මේක පෙන්නනවා. හරිම ලස්සනයි. transparent straps දෙකක් තියෙන nude color shoe එකක්. ඉතින් මම මේක මේ ඇඳලා තියෙන්නේ. ඉතින් මේක හරිම comfortable. ඒ වගේම මේ color එක ඕනම ඇඳුමකට අඳින්නත් පුළුවන්. ඔයගොල්ලන්ට හිතා ගන්න බැරි නම් සමහර ඇඳුම් වලට මොන වගේ ස්ලිපර් එකක්ද දාන්න ඕනේ කියලා. මෙන්න මේ වගේ පෙයා එකක් ඔයාගාව තියෙන එක ගොඩාක් වැදගත්. ඒතර මේක ඕනම ඇඳුමකට ඔයාලට මැච් කරන්න පුළුවන්. මේක ඇත්තටම ගවුමකට ඒ වගේම පෑන්ට් එකකට ඕනම ඇඳුමකට මේ වගේ ස්ලිපර් එකක් ස්ටයිල් කරන්න පුළුවන්. ඊළඟට ඒ page එකේම තමයි මේ ස්ලිපර්ස් දෙකත් මට එවලා තියෙන්නේ. මේකත් හරිම comfortable basic simple flat slipper එකක්. ඒ වගේම මේකේ silver color detailing එකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් හරිම comfortable මේ slippers උත් හොඳ grip එකක් තියෙනවා මේ slipper එකේ පිටිපස්සේ. ඉතින් මේ හැම පෙන්නන හැම slipper එකක්ම රුපියල් 1490ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඒත් එකම මෙන්න මේ වගේ black and white sandal type එකේ slipper එකක් එවලා තියෙනවා. හරිම comfortable හරිම minimal detailing එකක් තමයි තියෙන්නේ. හරිම ලස්සන comfortable slipper එකක් තමයි මේකත්. so මේ වල sizes මගේ සාමාන්‍යයෙන් normally shoe size එක තියෙන්නේ 37 38 කියන දෙක ඇතුළත. සමහර slippers වල 38 සමහර slippers වල 37. ඉතින් හරියටම කකුල measure කරලා ඔයගොල්ලෝගේ standard size එක හොයාගත්තොත් එහෙම ඔයගොල්ලන්ට slippers online order කරද්දිත් ඒක වැදගත් වේවි. ඒ වගේම මෙතන collection එකේ අන්තිමට මට තියෙන shoe එක තමයි මෙන්න මේක. මේකත් sandal type එකේ හරිම ලස්සන black and gold slipper එකක්. මම ගොඩාක් ආස වුණ slipper එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ picture එකේ මේ slipper එක කොච්චර ලස්සනද කියලා. ඉතින් මම මේ දැන් පෙන්නපු ස්ලිපර්ස් වලට ඔයගොල්ලෝ ආස නම් ඔයගොල්ලන්ට තියෙන්නේ fashion by glow කියන page එකට යන්න. ඔයගොල්ලන්ට පුළුවන් ඒගොල්ලෝගේ Instagram page එකට හරි එමන් නැත්නම් ඒගොල්ලෝගේ Facebook page එකට ගිහිල්ලා හරි මේ දේවල් අනවුම් කරන්න. හරිම comfortable flat slippers හරිම elegant look එකකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි මම January month එකේ shoes විදිහට මෙලදී ගත්තේ. ඉතින් ඇත්තටම ඇඳුම් වලට වඩා මේ month එකේ ගොඩක් මම අරගෙන තියෙන්නේ shoes, slippers වගේ දේවල්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති කියලා. ඒ වගේම ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් අමතක කරන්න එපා. channel එක දැම්මම subscribe කරන්න. තව ඉස්සරහට shopping hauls, ඒ වගේම shopping vlogs, ඒ වගේම තව එක fashion tips and tricks ඔයගොල්ලන්ට කියලා දෙන්න ලෑස්තියෙන් තමයි මේ අවුරුද්දේ ඉන්නේ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකම් පරිස්සමෙන් ඉන්න. බයි.